අඩෝ මම ලාභ වුණාට සැරයි මචං. අර විස්කි කාරයෝ වගේ රඟපාන්න නැතුව බීපන්. මාව ගැහුවොත් අනිවා වැදෙනවා මතක තියාගනින්. රත් වෙන්න කලින් බීපන් මනුස්සයෝ. දාඩිය දාලා තියෙන්නේ මට. ගෑස් ගියාම මාව බොන්න බෑ කියලා දන්නවනේ. ඉක්මන් කරපන්. මම ලාභ නෑ මචං. මාව බීලා සෝෂල් මීඩියා දාන්න කලින් මාව හරියට විඳපන්. සෝඩා දාලා මාව දිය කරන්න එපා. මම වතුර වගේ පෙනුනට වැදුනාම තමයි උඹට තරු පේන්නේ. බේතක් කියලා බොරු ටෝක් නොදී බීපන් මචං. මම තමයි ෆ්‍රෙශ්ම බඩු. මගේ ගන්ධ ගැන කියවන්න නැතුව බීපන්. මම වැදුනාම උඹට ගමම පෙනෙයි. නම දැකලා හිනා වෙන්න එපා මචං. මම ලෙජන්ඩ් එකක්. පාරේ වැටෙන්නේ නැතුව වැදගත් විදියට බීපන්. නැත්තම් පලයන් ගල් බෝතලේ ගාවට. අඩෝ මම ගඳයි කියලා මාව කොන් කරන්න එපා මචං. රෑ වුණාම තොපි හැගිලා හරි හොයාගෙන එන්නේ මාවනේ. මම වැදුනොත් උඹට ගෙදර යන පාර විතරක් නෙවෙයි උඹේ නමත් අමතක වෙනවා. අපිත් එක්ක සෙල්ලම් එපා මචං. පරිස්සමෙන් හිටපන්. මේ වගේ තවත් පට්ට කතා බලන්න අපේ පේජ් එක ෆොලෝ කරලා සෙට් වෙන්න.